දවසේ leading gainers ලැබෙලුත් XDC නොංගයකට 12% up සත 7යි. Hbar අංක දෙක ඉන්නවා 7% up සත 5යි. ALTCOIN 5% up අංක 3. Factual 3.6 up. JMX 3.3 up බව දවසේ gainers ලැබෙලුත් පැය 24 ඇතුළත Shiba Inu network එකටම සම්බන්ධ bond 8% down. Shiba Inu 7% down. Casper 3.8 down. ඊට පස්සේ තවත් 3 stocks ගන්නවා. තියෙනවා මේක අපිට clear picture එකක් ගන්න ඕන. මෙන්න මේ විදිහ තමයි අද day එක පෙන්වන්නේ. XDC එක up, Hbar දෙක ඊට පස්සේ down SHIB bond සහ pulse පෙන්වනවා losers ලා විදියට. මේ පැය යම් recovery එකක් ගන්න බව පේන තියෙනවා crypto වල except මේ altcoins කීපයක් කරනකොට bitcoin price එකේ යම් recovery එකක් පේනවා. මේ පේනවාට hourly chart එකේ price එක මේ වෙනකොට 29050 දක්වා slowly price එක trending upwards. බලමු ඉදිරි පැය 24 සාමාන්‍ය weekends වල aggressive crypto moves අපිට බලාපොරොත්තු විය හැකි. මේ වෙනකොට හැබැයි පෞද්ගලික පැය ගණනාවම sideways move එකක bitcoin ඉන්න බව පේනවා. crypto overall picture එක බලනවා නම් මේ වෙනකොට fear and greed index එක ඊයේ 50 ගිය මාසේ 55 ගිය සතියේ 52 ඊයේ 50 අද වෙනකොට neutral territory එක තමයි තියෙන්නේ. නමුත් 50 mark එකෙන් පහළට අවිත් තියෙන බව පේන්න තියෙනවා. පසුගිය මාස 3 performance බැලුවොත් මේක drop වෙමින් තියෙන ජූනි 22 පස්සේ fear and greed index එකේ fear පැත්තට market එක slowly trending down බව පේන්න තියෙනවා. හැබැයි stock market එකේ මේක තව වෙනස්. stock market එකේ සෙකුරාදා වෙනකොට තත්ත්වය extreme greed එක හිටිය මාසයකට කලින්. නමුත් දැන් 69ට greed තත්ත්වයට drop වෙලා තිබ්බත් පැහැදිලිවම market එක bullish power පේන්න තියෙනවා. crypto slightly trending down වගේම bearishness පෙන්නනකොට stock market එක තාමත් perform කරන බව පේන්න තියෙනවා. bitcoin සම්බන්ධ ලස්සන chart දෙකක් තියෙනවා. ඒක බලමු. ඒකේ technical analyst දෙන්නෙක් post කරපු shares මේ stories දෙකක් charts දෙකක් හැබැයි කතන්දර දෙකක් මෙතන කියන්නේ. ඒකේ පළවෙනි තමයි T analyst නැත්නම් Orlean Ohayan share කරලා තියෙන මේ charts බලන්න. මේකේ පෙන්නන්නේ bitcoin move එක. bitcoin move එක 2011 bull run එක උඩම තියෙන්නේ. උඩම තියෙන කොටු 4 දකුණු පැත්තට. ඒක තමයි 2011 12 සහ 13 bitcoin මේ move එක කොටස් 4කට බෙදලා තියෙනවා. එකක් තමයි bear market එක, ඊට පස්සේ pre bull සහ first bull and second bull ආදී වශයෙන් bull market එක කොටස් 3කට කඩලා. ඒතර වම් පැත්තේ bear market එකෙන් පස්සේ 2011 වගේම 14 සහ 18 bear market තුනෙන් පස්සේ මේ phases තුනම complete කර බව පේන්න තියෙනවා. ඊට පස්සේ 2022 අවසාන අවස්ථාව bottom එකේ තියෙන red කොටුව තමයි 2022 bear market එක. දැන් ඉන්නේ අපි pre bull move එකේ බවත්. එතකොට පෙර 2018 14 11 අවස්ථා තුන mirror වුණොත් ඊට පස්සේ first bull සහ second bull අවස්ථාවලට bitcoin prices යා යුතුව තියෙන බව bitcoin වල ලස්සන bullish move එකක් ඉදිරියේදී අපිට අපේක්ෂා කළ හැකි බව තමයි පේන්න තියෙන්නේ. එවැනිම වූ තවත් similar chart එකක් Heikenhashi charts වලින් උත්පන්නනවා. එම කාලවකවානුව bitcoin 2011 14 18 සහ දැන් 22 moves අනුව ඉදිරියේදී පැහැදිලිවම bitcoin මේ second phase එක සහ third phase එක previous අවස්ථා තුන වගේම මේ end එකේ bullish parabolic move එකක් bitcoin වලට අපේක්ෂා කළ හැකි බව ඒක stock money lizard chart share කරපු chart එකක්. ඊළඟට මේක තමයි ලස්සනම chart එක. halving 2024 April වල end නියමිතයි. වම් පැත්තේ අවස්ථා තුන බලන්න previous moves pre-halving සහ post halving moves price move වෙලා තියෙන 2012 14 වකවානුව සහ 2015 18 සහ 2019 22 වකවානුව වල price move උන හැටි. price pre-halving move එක දින 364කින් පස්සේ දින 406ක් parabolic move එකකට ගියා. first halving එක second එක දින 539න් පස්සේ දින 525ක bull market එකක්.
3rd එකේ 518ක් sideways breakout එකෙන් පස්සේ දින 546යි දැන් දින 532ක් pre halving ඊට පස්සේ post halving එක තවත් දින 500ක approximately move එකක් මේ fixed cap එකක් තියෙන bitcoin වල market එකේ circulation එකට එන bitcoin ප්‍රමාණය අඩකින් අඩු වෙන හැම significant අවස්ථාවකදීම price parabolic move වන බවත් මෙවර 2024 එවැනි move එකක් නැවතත් අපේක්ෂා කළ හැකි බවත් තමයි stock money lizard මේ chart එකෙන් පෙන්වන්නේ. Crypto scam එකක් යනවා Elon Musk සහ Twitter crypto නැත්නම් X app එක crypto token එකක් launch කර බව මේක scam එකක් බව සඳහන් වෙනවා. මේකට directly response කරා Elon Musk පවා .designer මෙන්න මේ content එක share කරා Elon Musk and X never launched a crypto token, be careful of such articles. මෙවැනි articles යනවා මෙවන් ප්‍රවේශම් වෙන්න කියලා Dodge designer මේ warning එක දැම්මා. මේකට reply එකක් විදිහට Elon Musk යටින් දාලා තිනවා we never launched and we never will කියලා. කියන්නේ කවදාවත් Twitter එකෙන්වත් ඒ කියන්නේ X app එකෙන්වත් Elon Musk personally වත් මෙවැනි crypto token එකක් launch නොකරන බවට ඒ නිසා එවැනි scams වලට අහු නොවන ලෙස තමයි මේ article එක කියන්නේ. Elon Musk සහ Twitter එකෙන් කවදාවත් crypto එකක් එන්නේ නැති බව ඔන්න දැන් තහවුරු වෙලා තියෙනවා. 2023 වසර දැන් භාගයක් අවසానයි. අගෝස්තු භාගයක් නෙවෙයි අතන දැන් already අගෝස්තු මාසේ මෙතින්නේ Bitcoin yearly chart එක Bitcoin yearly chart එකේ pattern එකක් අපි මේක previous අවස්ථා ගණනාවක් කතා කරලා තියෙනවා. 2014 ඉඳන් බැලුවොත් සෑම එක red candle එකකටම පස්සේ Bitcoin green candles තුනක්. කියන්නේ එක red එකයි green තුනයි red එකයි green තුනයි ආදී වශයෙන් දැන් 2022 Bitcoin වල red year එකක් ඊට පස්සේ first green candle එක වෙනකොට prepare වෙමින් යනවා. තව මාස 4යි hopefully මේක green candle එකක් විදියට අවසන් වීමේ ලොකු chance එකක් තියෙනවා. 2023 15500 ඉඳලා වෙනකොට almost 30000 reach කරලා දැන් 29000යි. ඉතින් මේ වසර green වසරක් විදියට අවසන් වුණොත් ඊළඟට අංක 3 සහ 4 ලෙස මේ extreme right එකේ පෙන්නන 2024 සහ 25 green candles දෙකක් වෙන්න ලොකු chance එකක් තියෙනවා. වගේම previous all time high එක beat කරලා new all time high එකට යන්නේ ලොකු chance එකකුත් මේ yearly candle එක බලපුවම yearly candlestick chart එක බලපුවම පේන්න තියෙනවා. මේ තොරතුරු YGG ගැන giant market maker starts to move its tokens to Binance after 100% surge in one day. මේ YGG ගැන කියන්නේ DFW Labs වගේම ඊට පස්සේ Bitcraft කියන market makers ලා වගේම venture capital fund එක මිලියන ගණනින් YGG Binance එක වෙත යවපු බව මේ 720 තිබ්බ price එක දවස් 3කින් 760 reach කරපුවම whales ලා පැහැදිලිවම profit ගන්න උත්සාහ කරන බව පේන තියෙනවා. ඒ නිසා මේවට දැන් පයින් එපා. ඉතින් එමු අපි Hedera සම්බන්ධයෙන් බලන්න Hbar partnership එකක් දාපු බව සඳහන් වෙනවා. Hbar forms strategic partnership with banking and Mastercard. මේ හරහා මේ partnership එක දාලා තියෙන්නේ මේ fresh supply co AU කියලා මොකක් හරි firm එකක් එක්ක මේ හරහා Hedera බලාපොරොත්තු වෙනවා මේ තියෙන the integration enables frictionless international trade, safe payments and a wider range of financial services. ඉතින් මේ Hedera network එක ඉදිරියේදී වොරන් බෆට් උනත් මේකේ ඉන්වෙස්ට් නොකරොත් පුදුම වෙන්න එපා කියන තැනට ඇනලිස්ට්ලා දැන් Hedera ගැන කතා වෙනවා. 50 billion maximum cap එකක් තියෙන මේ token එකේ already 32 billion market එකේ circulating supply එකට දැන් tokens ඇවිල්ලා හමාරයි. මේ තියෙන chart එක මෙවර bear market bottom එක 7.3 ඊට පස්සේ relief rally එකකින් පස්සේ bottom එක 7 almost 4 මේ එනකොට 7.5 සීමාව reach කර අවස්ථා 3ක්. එතකොට මේ අවස්ථා 3ම මේ වෙනකොට තුනෙන් දෙකක් fail. දැන් මේ තුන්වෙනි අවස්ථාව මේ මොහොත මේ අද දවස. ඉතින් බලමු ඉදිරියේදී Hedera පැහැදිලි uptrend එකක ඉන්න බව මේ previous bottom එක මේ වර reach කරන්න සමත් වීමෙන්ම පෙන්නනවා. ඉතින් watch එකේ ඉන්න button altcoin එකක් බව නම් පැහැදිලිවම සඳහන් කළ යුතුයි. තවමත් bottom එකේ ඉන්නේ.
වීක්ලි chart එක බලුවම් පේනවා සෑහෙන දුර ගමනක් යන්න සූදානම් වෙමින් තියෙන altcoin එකක් බව. Bitcoin chart එක hourly price එක මේනකොට පේනවා previous green candle එක ඒ ගත්ත gain එක දැන් slowly අතහැරමින් යන බව පේන තියෙනවා. ඉතින් අපි Patreon එකේ ගත්ත trades උත් මේනකොට already profit targets reach කරාමාරයි. අලුත් fresh trades වලට මේ වීඩියෝ එක record කරාට පස්සේ තව opportunities තිබ්බොත් අපි Patreon එකේ share කරනවා. ඔයත් interested නම් සම්බන්ධ වෙන්න link එක දෙනවා YouTube video description box එක. Patreon එක link එක හරහා සම්බන්ධ වෙන්න. credit card, debit cards, local Sri Lankan cards banks වලිනුත් payment කරන්න පුළුවන්. decline වුණොත් ඔයාලට බැංකුවට call කරලා දැනුම් දීලා international payments activate කරගෙන commercial bank HNB වගේ cards වලිනුත් pay කරලා හැකි බව සඳහන් කරනවා. එhmenan වීඩියෝ එක හමාර කරනවා. අද සුපුරුදු විදිහට වීඩියෝස් තුනක් තියෙනවා. තරමක වෙහෙස කර ගමනකින් පස්සේ දින එකමාරක් දෙකක් විතර එන්න සිද්ධ වුණා කොළඹ ඉඳලා වැංකුවර් වලට එනකොට. ඉතින් දැන් තාමත් පැය කීපයයි තාම නිදාගෙන තින්නෙත් පැය 4ක වගේ කාලයක්. ඉතින් දැන් තරමක විවේකයක් ගන්න ඕන මේ මොහොත වෙනකොට. කෙසේ වෙතත් ඔයාගේ වීඩියෝස් තුන YouTube community එකට ලැබෙනවා. Patreon එකේ සුපුරුදු පරිදි trading සිද්ධ වෙනවා. ඉතින් වීඩියෝස් like කරන්න, comments දාන්න, channel එක subscribe කරලා support එකක් දෙන්න මේ community එක grow කරගන්න. හැමෝම මතලු වීඩියෝ එක සුබ දවසක්.